හැලෝ මේ යාළු මං මැරුණද කොහෙද යාළු? ඔව් ඔව් බං මං දන්නවා. මං උඹේ අවසන් කටයුතු කරන තැන ඉන්නේ. මං මේ දිව්‍ය ලෝකෙ ඉන්නේ. මං තාම ඇතුළට ගියෙත් නෑ. අම්මට උඹ දිව්‍ය ලෝකෙද බං? මේ මගේ අර YouTube channel එක. අර YouTube channel එක. ඒකට මං මැරෙන්න කලින් YouTube video එකක් හැදුවා. ඒකේ එඩිට් කරලා ඔක්කොම කරලා තිබ්බා. අද හවස 4ට මම දාන්න හිටියේ. කොහෙද මේ ටිපර් කාරයෙක් ආවනේ ඇඟට. ඉතින් මං මොකද්ද කරන්න ඕනේ? ඉතින් යාළු ඔයාට කියලා කරගන්න තියෙන උදව්ව තමයි ඔයා ගිහිල්ලා මගේ වීඩියෝ එක අප්ලෝඩ් කරන්න. YouTube එකට. ඕ YouTube එකට, YouTube එකට. ඉතින් මං අප්ලෝඩ් කරලා මොකද කරන්න ඕනේ? අප්ලෝඩ් කරලා ඔයාට පුළුවන් නම් මට පැයකින් විතර ඒකට වීව්ස් ගාන කියන්න. හරි හරි බං මං කරන්න. මේ ඒක නෙමෙයි. ඇයි බං උඹ මේ වෙනදට මේ කුණුහරුප පලන එක අද මේ හොඳින් කතා කරන්නේ? මෙහි එහෙම කතා කරන්න බෑ යාළු. මෙහි එහෙම කතා කරන්න තහනම්. හරි හරි මම තියෙනවා. මේ ආසේ උඹේ මල ගෙදර වැඩ කරන්නත් ඕනේ මමනේ බං. Hello. 1 million, 1 million. එළම කිරි ඈ, එළම කිරි සුපිරි. උඹ ඔය හම්බෙන සල්ලි වලින් හොඳට කාලා බීලා ඉන්න ඕනේ. YouTube එකේ 1 million කියන්නේ සාමාන්‍ය සැලකිය යුතු ආදායමක් හම්බෙනවා. සැලකිය යුතු රෙද්ද ඉදකින් කාලා කන්නේ වීව්ස් 10යි කියන්න දෙන්නෙත් නෑ. ඈ? මැරලා කියපු එක හොඳ. අනික තෝ කිව්වා නේද මේ ඕකේ උඹ බම්බුලන් කියලා කතා කරන්න තහනම් කියලා. කො ඉතින් දැන් උඹ කතා කරේ? ඒකනේ බං මාත් බැලුවේ.